iBon හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ ගොඩක් කට්ටිය කම්පියුටර් එකක් පාවිච්චි කරනකොට අපේ අතින් වැරදිලා ෆොටෝස්, වීඩියෝස්, ඒ වගේම ඔයගලන්ට අත්‍යවශ්‍යම ඩොකියුමන්ට් මේ වගේ දේවල් ඩිලීට් වෙලා ඇති ඔයගලන්ගේ කම්පියුටර් එකේ ඉඳලා. ඉතින් මේ වගේ ඩිලීට් වුණු ෆයිල් එකක් ඔයගලන් ආපහු ගන්න ඔයගලන් ගොඩක් try කරනවා වෙන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ වටිනාම ෆොටෝස් මෙමරි එක, ඒ වගේම ඔයගලන්ගේ වීඩියෝස්, එහෙම නැත්නම් ඔයගලන්ගේ ඩොකියුමන්ට්ස් මේ වගේ දේවල් ඔයගලන්ගෙන් අතින් ඩිලීට් වෙලා එහෙම නැත්නම් මොන ක්‍රමයකින් හරි ඔයගලන්ගේ කම්පියුටර් එකෙන් ඩිලීට් වුණොත් සමහර විට ඔයගලන්ගේ කම්පියුටර් එකේ මොකක් හරි වෛරස් එකක් නිසා මේක ඩිලීට් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ මොන ක්‍රමයකින් ඔයගලන්ගේ ෆයිල් එකක් ඩිලීට් වෙලා තිබ්බත් අපි ඒ ෆයිල් හැමදාක්ම ආපහු කොහොමද ගන්නෙ කියලා තමයි අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. ඉතින් වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න. ඉතින් අපි අපේ අතින් ඩිලීට් වෙච්ච ෆයිල් එකක් ආපහු ගන්න නම් අපිට අනිවාර්යයෙන්ම third party software එකක් පාවිච්චි කරගන්න ඕනේ. ඉතින් මේකට මම recommend කරන්නේ ඔයගලන්ට මෙන්න මේ software එක. ඉතින් මේ 4D dig කියන software එක තමයි මම ඔයගලන්ට recommend කරන්නේ මේක කරන්න. ඉතින් පල්ලෙහා description එකේ ඔයගලන්ට link එක හොයාගන්න පුළුවන් මේ software එකේ. ඔයගලන්ට මෙතනට ගිහිල්ලා මේකේ free version එක ඔයගලන්ට download කරගන්න පුළුවන් ඔයගලන්ගේ PC එකේ. ඉතින් මාත් මගේ PC එකේ free version එකම දාගන්නම්. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේකේ මෙන්න මේ ෆ්‍රී ඩවන්ලෝඩ් කියන එක ක්ලික් කරලා ඔයගලන්ට මේක ඩවන්ලෝඩ් කරගන්න එක. ඉතින් මේක සඳහා වෙන ගොඩක් softwares තියෙනවා. ඉන්ටර්නෙට් එකේ ඔයගලන්ට හොයාගන්න පුළුවන් data recovery කරන්න ඔයගලන්ට ගොඩක් softwares තියෙනවා. ඉතින් මේ softwares අතරින් මේ 4D dig කියන software එක ඇත්තටම ගොඩක් ජනප්‍රිය software එකක්. මොකද ඔයගලන්ගේ කම්පියුටර් එකේ විතරක් නෙවෙයි ඔයගලන්ට ඔයගලන්ගේ external drive එකේ එහෙම නැත්නම් USB drive එකේ එහෙම නැත්නම් SD card එක මේ වගේ හැම දෙයකම files ඔයගලන්ට ආපහු recover කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා මේ software එක පාවිච්චි කරලා. ඒ වගේ මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට 1000කට වැඩි file type එකකින් ඔයගලන්ට file recover කරන්න පුළුවන්. ඉතින් උදාහරණයකට photos, videos, document, audio, doc files, එහෙම නැත්නම් ඔයගලන්ගේ presentation, එහෙම නැත්නම් ඔයගලන්ගේ game save files මේ වගේ මොන file type එකක් වුණත් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට recover කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඇත්තටම ඔයගලන්ට try කරලා බලන්න මේ software එක. ඉතින් පළවෙනි description එකේ link එක තියෙනවා. ඉතින් මම දැන් මේ software එක download කරගන්නම් මගේ computer එකට. මෙන්න මේ download free කියන එක click කරලා ඔයගලන්ට download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඕපන් කරාට පස්සේ ඔයගලන් අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ කම්පියුටර් එක ඉන්ටර්නෙට් එකෙන් කරලා තියෙන්න ඕනේ මේ software එක install කරගන්න. මොකද මේ software එක install වෙන්නේ ඔයගලන්ගේ PC එක අනිවාර්යයෙන්ම ඉන්ටර්නෙට් එකෙන් කනෙක්ට් කරලා තිබ්බොත් විතරයි. දැන් ඔයගලන් මේක ටික් කරලා ඔයගලන් මේක install කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ software එක අපේ PC එකට install වෙන්න පටන් ගන්නවා මෙන්න මේ වගේ. ඉතින් ඔයගලන්ගේ කම්පියුටර් එකේ මෙන්න මේ 4D dig කියන software එක install වුණාට පස්සේ ඔයගලන් මේ start කියන ක්ලික් කරන්න. ඊට පස්සේ මේ software එක මේ වගේ ඔයගලන්ගේ PC එකේ start වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ software එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ interface එක මේ වගේ තමයි තියෙන්නේ ඔයගලන්ගේ අනිවාර්යයෙන්ම. ඉතින් ඔයගලන් මුලින්ම කරන්න ඕනේ ඔයගලන්ගේ නැතිවෙච්ච ෆයිල් එක මොන drive එකේද තිබ්බේ. ඒ කියන්නේ ඔයගලන්ගේ නැතිවෙච්ච photos ටික ඔයගලන්ගේ local disk එකේ තියෙන්නේ නැත්නම් මේ වගේ ඔයගලන්ගේ desktop එකේ තියෙන ෆයිල් එකක් ඔයගලන්ට remove වුණාද, එහෙම නැත්නම් ඔයගලන්ගේ recycle bin එකේ තිබ්බ ෆයිල් එකක් remove වුණාද, එහෙම නැත්නම් ඔයගලන්ට specifically select කරන්න පුළුවන් folder එකක් ඔයගලන්ට මේ option එක click කරලා ඉතින් ඔයගලන්ට හරියම තැන ඔයගලන්ට මේකේ click කරලා ඔයගලන්ට හොයාගන්න පුළුවන් ඔයගලන්ගේ නැතිවෙච්ච files හැම දෙයක්ම. ඉතින් අපි මේ software එකේ උදාහරණයකට folder එකක් open කරලා ඒක ඇතුළට ෆොටෝ එකක් කොපි කරලා අපි ඒක ඩිලීට් කරලා බලමු ඒ ෆොටෝ එක අපිට ආපහු ගන්න පුළුවන්ද බැරිද කියලා. දැන් මම මේ software එක minimize කරනවා මේ වගේ. ඊට පස්සේ මම මගේ desktop එකේ folder එකක් open කරගන්න මේ වගේ new folder එකක්. ඉතින් මේකට මම නමක් දාන්න නැහැ. මම මේක open කරලා මට අවශ්‍ය ෆොටෝ එකක් මම මේකට copy කරන්නම්. උදාහරණයකට මම මේ ෆොටෝ එක මම copy කරන්නම් මේක ඇතුළට. මේ තියෙන ෆොටෝ එක මම ඔයගලන්ට පෙන්නන්න ෆොටෝ එක. මේ තියෙන ෆොටෝ එක. ඉතින් මේ ෆොටෝ එක තමයි මම මේකට copy කරේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක තියෙන්නේ desktop එකේ. මේ තියෙන මේ folder එක. ඉතින් මම මේ ෆොටෝ එක සම්පූර්ණයෙන්ම delete කරන්න දැන්. ඉතින් උදාහරණයකට හිතමු මේ ෆොටෝ එක ඔයගලන් සර්ව් කරලා තිබ්බා desktop එකේ. ඉතින් ඔයගලන්ගේ අතින් මොකක් හරි ක්‍රමයකින් ඔයගලන්ට මේක delete වුණා කියමු. මම මේක delete කරන්නම්. මේක delete කරාට පස්සේ ඔයගලන්ට දන්නවා කොහොමත් මේක recycle bin එකට යනවා කොහොමත්. මම ඒකත් empty කරගන්නම් මෙන්න මේ වගේ. ඔයාලා බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එක මම recycle bin එකෙත් empty කරගත්තා. දැන් අපි කරමු මේ software එක පාවිච්චි කරලා මෙන්න මේ software එක පාවිච්චි කරලා select folder කියන එකට යමු. මේකට ගිහිල්ලා මම desktop කියන එක select කරන්න. මේක select කරලා මම desktop එකේ තමයි මගේ folder එක තිබ්බේ. ඉතින් මම මේ desktop කියන එක select කරලා මම start කියන එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ අපේ desktop එක සම්පූර්ණයෙන්ම මෙතනින් scan කරන්න පටන් ගන්නවා.
මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම ස්කෑන් කරනවා අපේ ඩෙස්ක්ටොප් එක. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ස්කෑන් වෙලා ඉවර වෙන්නත් ඕනේ නැහැ ඔයගලන්ට. දැන් උනත් ඔයගලන්ට සර්ච් කරන්න පුළුවන් ඔයගලන්ගේ ඩිලීට් වෙච්ච ෆයිල් එක. ඉතින් ඔයගලන්ට මේකේ ලේසි ක්‍රමයක් තියෙනවා මේක හොයන්න. මේක බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ෆයිල් view කියලා එකක්. මේකට ගිහිල්ලා ඔයගලන්ට අවශ්‍ය ඩොකියුමන්ට් ටයිප් එක ඔයගලන් මෙතන සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් අපි ඩිලීට් කරේ කලින් ෆොටෝ එකක්. ඉතින් ඔයගලන්ට වීඩියෝස් ඕනනම් මෙතනින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඩොකියුමන්ට්ස් ගන්න පුළුවන්. ඒ වගේම අදර් ෆයිල්ස් මේ මොන වුණත් ඔයගලන්ට මෙතනින් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයටම ඔයගලන්ට ඔයගලන්ගේ ෆොටෝස්, ඔයගලන්ගේ වීඩියෝස්, ඔයගලන්ගේ ඩොකියුමන්ට් මේ මොන වගේ ෆයිල් එකක් වුණත් ඔයගලන්ට මේ ක්‍රමයටම මෙන්න මේ 4D කියන software එක පාවිච්චි කරලා ඔයගලන්ට රෙකෝඩ් කරගන්න පුළුවන් අවස්ථාව ඔයගලන්ට තියෙනවා. ඉතින් ඔයගලන් දැන්ම ගිහිල්ලා පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් තියෙනවා. එතනින් ඔයගලන්ට මෙන්න මේ software එක ඔයගලන්ගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේකේ free version එක ඔයගලන් use කරනවා නම් මේකෙන් සාමාන්‍යයෙන් ඔයගලන්ට MB100 එක වගේ ප්‍රමාණයක් ඔයගලන්ට රෙකෝඩ් කරගන්න පුළුවන් නොමිලේම. ඉතින් ඒකත් ගොඩක් ලොකු දෙයක් මේ software එක කරන්න පුළුවන් වෙන එක. ඊට වඩා ලොකු ෆයිල්ස් ඔයගලන්ට මෙතනින් රෙකෝඩ් කරගන්න අවශ්‍ය නම් ඔයගලන්ට මේකේ paid version එක ඔයගලන්ට අනිවාර්යයෙන්ම මෙලදී ගන්න ඕනේ. එහෙම කරොත් තමයි ඔයගලන්ට මේකේ ලොකු ෆයිල්ස් ඔයගලන්ට රෙකෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් ඔයගලන්ගේ අතින් පොඩි ෆයිල් එකක් වගේ ඩිලීට් වෙලා තියෙනවා නම් ඔයගලන්ට මේකේ free version එක use කරලා සම්පූර්ණයෙන්ම ඒක නොමිලේම රෙකෝඩ් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ 4D dig software එක ඔයගලන් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් මේ වගේ data record කරගන්න පුළුවන් තවත් හොඳ softwares තියෙනවා නම් පල්ලා comment section එකේ ඔයගලන්ට recommend කරන්න පුළුවන්. මේ වගේ videos ටිකටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න අපේ channel එක. මේ video එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.